Hello everyone, welcome to SUK Simple English YouTube channel. ඉංග්‍රීසි කතා කරන්න නම් වාක්‍ය ගොඩනගා ගන්න ඕනේ. වාක්‍යයක් ගොඩනගා ගන්න නිපාත පද. එහෙම නැත්නම් prepositions නැතුවම බෑ. අන්න ඒ නිසා ඔයාට නිතර දෙවේලේ අත්‍යවශ්‍ය වෙන නිපාත පද 20ක් සම්බන්ධව මම මේ පාඩමින් කතා කරනවා. නමුත් අද දවසේදී ඒනුත් 10ක් සම්බන්ධවයි පළවෙනි කොටසේදී කතා කරන්නේ. ඒ නිසා මේ වීඩියෝවේ දෙවෙනි කොටසත් නරඹන්න අමතක කරන්න එපා. මුලින්ම අපි කතා කරමු in කියන නිපාතය phrase එකක යොදලා. in කියන්නේ ඇතුලේ. ප්‍රධාන තේරුම විතරක් අපි අරගෙන මේ පාඩම් මාලාවේදී සාකච්ඡා කරනවා ආධුනිකයන් සඳහා වැදගත් වෙන පරිදි. එහෙම නැතුව මේ in කියන පදය ගත්තොත් විවිධ අර්ථ සඳහා භාවිතා කරනවා. නමුත් ප්‍රධාන වශයෙන්ම දැනගත යුතු මූලිකම දැනුම තමයි මේ පාඩම් මාලාවෙන් ඔයාලට ලබා දෙන්නේ. In the book පොතේ පොත තුල. In the bank බැංකුව තුල. එහෙම නැත්නම් බැංකුවේ. In the house නිවස තුල. නිවසේ. In a box පෙට්ටියක්. අන්න අවිනිශ්චිත භාවයේ පෙන්නද්දී අපි භාවිතා කරනවා. ඒක පෙන්වන්න තමයි මම මෙතෙන්න යොදාගත්තේ. In a box පෙට්ටියක් තුල. පෙට්ටියක. In the box පෙට්ටිය තුල. පෙට්ටියේ. In the kitchen කුස්සියේ. in කියන පදය ඇතුලේ කියන අර්ථය සඳහා මෙන්න මේ විදිහට මූලික වශයෙන් අපි භාවිතා කරනවා. දැන් අපි බලමු on කියන පදය කොහොමද පාවිච්චි කරන්න කියලා. On the book පොත මත. පොත උඩ. On the desk desk එක මත. desk එක උඩ. On the table මේසය උඩ. මේසය මත. On the dining table කිව්වොත් on the dining table කෑම මේසය මත. කෑම මේසය උඩ. On the dressing table කණ්ණාඩි මේසයට අපි කියනවා dressing table කියලා. අපි අඳින්න පළඳින්න ගිහපුවාම එතෙන්න ගිහිල්ලානේ මේ කටයුතු කරන්නේ. අන්න ඒකට අපි කියනවා dress කරන ස්ථානයේ තියෙන table එක dressing table. On the dressing table කණ්ණාඩි මේසය මත. On the bed ඇඳ උඩ. ඇඳ මත. මෙන්න මේ විදිහට on කියන පදය මූලික වශයෙන්ම අපි භාවිතා කරනවා. under යට. ප්‍රධාන වශයෙන්ම මේක භාවිතා කරනවා යට කියන අර්ථය ගැනීම සඳහා. under the tree ගස යට. ගසක් යට කියලා කොහොමද අපි කියන්නේ? under a tree. නමුත් මේක කියවනකොට අපි කියවන්නේ under a tree. under a tree. under the table මේසය යට. under the bag බෑගේ යට. under the chair මේ වචනේ chair කියලා නෙවෙයි ඔය උච්චාරණය කරන්න ඕනේ. chair. under the chair පුටුව යට. under the bed ඇඳ යට. දැන් අපි බලමු near කියන පදය කොහොමද ප්‍රධාන වශයෙන් භාවිතා කරන්න කියලා. near කියන්නේ ළඟ. near the house නිවස ළඟ. near a house නිවසක් ළඟ. අවිනිශ්චිත භාවයේ පෙන්නද්දී අපි භාවිතා කරලා කියනවා. නිවසක් ළඟ. ගෙදරක් ළඟ. near a house අපි එතකොට කියවන්නේ near a house. ඔය විදිහටයි අපි හොඳට කියවනකොට ඇහෙන්නේ. near the table මේසය ළඟ. අසල. near the well ළිඳ ළඟ. ළිඳ අසල. near the bank බැංකුව ළඟ. near the school පාසල ළඟ. දැන් ඔන්න අපි බලන්නේ at කියන පදය කොහොමද ප්‍රධාන වශයෙන් භාවිතා කරන්න කියලා. at කියන්නේ යම් ස්ථානයකදී යම් ස්ථානයක කියන අර්ථය ගැනීම සඳහා භාවිතා කරන පදයක්. at the bus stop බස් නැවතුම් පොලේදී. at the school පාසලේදී. at the hotel හෝටලේදී. at the well ළිඳ ළඟදී. at the bank බැංකුව ළඟදී. at home නිවසේදී. අන්න එතනදී අපි the භාවිතා කරන්නේ නැහැ. සාමාන්‍ය විදිහට කියනවා at home නිවසේදී. දැන් අපි පාවිච්චි කරන්නේ of කියන නිපාතය. අයිතියක් හැඟවීම පිණිස භාවිතා කරන පදයක් තමයි of කියලා කියන්නේ. of the family පවුලේ අයිතියක් හැඟවීම පිණිස අපි of භාවිතා කරනවා. of the family පවුලේ. of the tree ගසේ. ඒ ගස හා සම්බන්ධ කියන අර්ථය ගන්න තමයි මෙහෙම of පාවිච්චි කරන්නේ.
of the house නිවසේ නිවස හා සම්බන්ධ of the well ලිඳේ ලිඳ හා සම්බන්ධ of the team කණ්ඩායමේ of the country රටේ එහෙමනම් දැන් ඔයා දන්නවා of කියන අයිතියක් හඟවන preposition එක කොහොමද පාවිච්චි කරන්නේ ප්‍රධාන වශයෙන් කියලා. Number 6 for for මේක for කියලා ටිකක් ඇදලා කියන්න යන්න එපා. මේක කෙටියෙන් කියන්නේ for කියන්නේ සඳහා පිනිස වෙනුවෙන් කියන ප්‍රධාන අර්ථ ලබා ගැනීම සඳහා පාවිච්චි කරන preposition එකක්. මම නැවතත් කියන්නම් සඳහා පිනිස වෙනුවෙන් for you ඔබ සඳහා ඔබ වෙනුවෙන් for me මා වෙනුවෙන් එහෙම නැත්නම් මා සඳහා මට කියන අර්ථය for them ඔවුන් සඳහා ඔවුන් වෙනුවෙන් for us අප සඳහා අපි වෙනුවෙන් for him ඔහු සඳහා ඔහු වෙනුවෙන් for the country රට වෙනුවෙන් for the country from ගෙන් කියන අර්ථය ගැනීම සඳහා අපි from භාවිතා කරනවා. ඒ වගේම යම් ස්ථානයක සිට පටන් ගෙන් කියන අර්ථ ලබා ගැනීම සඳහා ප්‍රධාන වශයෙන් මෙන්න මේ preposition එක භාවිතා කරනවා. from you ඔබෙන් ඔයාගෙන් from me මගෙන් from them ඔවුන්ගෙන් නැත්නම් ඒවායෙන් කියන අර්ථයක් මේකේ තියෙනවා. නැවතත් කියන්නම් from them ඔවුන්ගෙන් ඒවායෙන් from us අපෙන් from us from Sri Lanka ශ්‍රී ලංකාවේ සිට from the city නගරයේ සිට මෙන්න මේ අර්ථ from භාවිතයෙන් ලබා ගන්න පුළුවන්. Number 9 to එතකොට to භාවිතා කරන්නේ ට වෙත කියන අර්ථ ලබා ගැනීම සඳහා ප්‍රධාන වශයෙන් to you ඔබට to me මට to Candy නුවරට to us අපට to Sri Lanka ශ්‍රී ලංකාවට to the country රටට මෙන්න මේ විදිහටයි to කියන preposition එක ප්‍රධාන වශයෙන් අපි පාවිච්චි කරන්නේ. behind පිටුපස්සේ behind you ඔයාට පිටිපස්සේ behind you behind me මට පිටිපස්සේ behind the house නිවස පිටිපස්සේ ගෙදර පිටිපස්සේ behind us අපිට පිටිපස්සේ behind us behind the tree ගස පිටිපස්සේ behind the tree ගස පිටිපස්සේ behind the door දොර පිටිපස්සේ කියන්නේ දොර පිටුපස behind the door. අද මේ නිපාත පද පාඩමේ පළවෙනි කොටසේ සාකච්ඡා කළේ ප්‍රධාන වශයෙන් භාවිතා කරන නිපාත පද 10ක්. ඒ වගේම මේවායි විවිධ අර්ථ විවිධ භාවිතයන් ඉංග්‍රීසි භාෂාව තුල තියෙනවා. නමුත් ඉංග්‍රීසි භාෂාව මුල සිට ඉගෙන ගන්නා හැමෝටම ප්‍රයෝජනවත් වෙන්න තමයි මම මේ වීඩියෝවේදී සාකච්ඡා කළේ එහි ප්‍රධාන භාවිතය පමණක්. ඉතින් ඔයා මේ පාඩමේ දෙවැනි කොටස නරඹන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේ පාඩමින් ප්‍රයෝජනයක් ගත්තා කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම හැකිතාක් දුරට මිතුරන් අතරේ ෂෙයා කරන්න. මම මේ පාඩම් මාලාව වගේ තවත් ඉතාම වටිනා පාඩම් රැසක් ඔයා වෙත දිගටම ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා.
එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලිලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්නත් පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071112262ට දැන්ම යොමු කරන්න. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා.